Hello right. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු Bootstrap වල අපිට තවත් කතා කරන්න තියෙන components දෙක තුනක් ගැන. ඊට පස්සේ අපි ඊළඟ වීඩියෝ එකෙන් complete landing page එක build කරමු. right. ඊට පස්සේ අපිට WordPress section එකට යන්න පුළුවන්. WordPress section එකත් එක්ක අපිට කතා කරන්න පුළුවන් ඔයාලා ගොඩ දෙනෙක් ඉල්ලපු freelancing section එක ගැන. right. ඉතින් Bootstrap වල අපිට මෙතන තියෙන මේ හැම එකක්ම කතා කරන එක තේරුම් ගන්න මම කලිනුත් කිව්වා වගේ මෙතන තියෙන මූලික concept එක ඔලුවට දාගන්න විතරයි ඕනේ. ඊට පස්සේ වැඩ කරගෙන යද්දී ඔයාලට ඕන වෙන විදිහට මෙතනට ඇවිල්ලා අදාළ දේවල් අරගෙන changes ටික කරගන්න තියෙනවා. ඉතින් ඒ හින්දා අපි මෙතන තියෙන තවත් ටිකක් special components දෙකක් ගැන කතා කරමු. ඒවත් තමයි මෙන්න මෙතන තියෙන මේ Scrollspy කියන components එක. ඉතින් සුපුරුදු විදිහටම අපිට කරන්න තියෙන මෙතන අදාළ කෝඩ් එක කොපි කරගෙන අපිට ඕනේ විදිහට මේක changes කරගන්න. ඉතින් මෙතන Scrollspy එකේ සිද්ධ වෙන්නේ අපි මොකක් හරි window එක පල්ලෙහාට scroll කරලා යද්දී අපි ඉන්න section එකේ heading එක highlight කරලා පෙන්නන. ඒත් අපිට ගොඩක් ලේසි අපි ඉන්නේ කොතනද කියලා අඳුර ගන්න. ඉතින් හිතන්න landing page එක business landing page එකට ඒකට අදාළ කරන හැම දෙයක්ම තියෙන පළවෙනි page එකේ කියලා කියන්නේ about us එක contact us එක මේ හැම දෙයක්ම තියෙන පළවෙනි page එකේ නම් ඒක පල්ලෙහාට scroll කරගෙන යද්දී ඒ අදාළ section එකේ කොතනද ඉන්නේ කියලා හරියටම අඳුර ගන්න ලේසි වෙනවා මෙන්න මේ වගේ Scrollspy components එකක් දාලා තියෙද්දි right මෙන්න මේ විදිහේ තියෙනවා. ඉතින් මේ changes ටික අපි කරගමු අපිට ඕන විදිහට මේකේ code එක copy කරගෙන right මම මේ code එක copy එකක් ගන්නවා copy එකක් අරගෙන right මෙතනට එන අපේ body section එකට ඇවිල්ලා මේක සුපුරුදු විදිහට paste කරගන්නවා. right මේක paste කරගෙන දැන් මෙන්න මෙතන අපි save කරගමු මේක save කරගෙන බලමු. right මෙන්න මෙතන මේක save කරගත්තට පස්සේ අපේ live server එකේ මේ first heading එක මෙන්න මේ මුකුත් මෙතන text නෑ. ඒතර මේකට අදාළ text එකක් අපි මෙතනට දා ගන්න ඕනේ. right ඒ හින්දා මෙතන alt එකත් එක්ක අදාළ place ටික select කරගන්නවා. මට කොතනද මේක text එක වැටෙන්න ඕනේ කියන එක දාලා මම lorem කියන එකත් එක්ක අපි දෙමු word count එක 175 කියලා දෙමු. දීලා enter කරනවා. අතර word count එක 175 තියෙන paragraph tab මෙතනට add වෙලා තියෙනවා. දැන් මේක scroll කරන් යද්දී ප්‍රශ්නයක් තියෙනවානේ. මේක scroll කරන් යද්දී මෙන්න මෙතන navigation bar එකත් උඩට යනවා. right එතකොට navigation bar එකක් මුලින්ම sticky කරගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ බලමු මේක scroll කරන් යද්දී අදාළ place ටික highlight වෙනවද කියලා. නැත්නම් අපිට place ටික highlight වෙනවද නැද්ද කියලාත් පෙන්වන්නේ නැති හින්දා. right okay ඉතින් මෙතන right අපි මෙන්න මේ විදිහට ගමු. මෙන්න මෙතන ඇවිල්ලා බලමු navigation bar එකේ class එක මෙන්න මෙතන තියෙනවා. ඉතින් මේ class එකට අපි දා ගන්න ඕනේ sticky top කියලා අපි class එකක් add කරගමු. save කරගමු. save කරගෙන දැන් install කරලා බලමු. දැන් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේක sticky වෙලා තියෙනවා. ඊට පස්සේ මේක section එකට යද්දි මෙන්න මෙතන මේක මාරු වෙවි යනවා. right හැබැයි තුන්වෙනි section එකෙන් පස්සේ කියන්නේ දෙවෙනි section එකෙන් පස්සේ ඊටු ටික මෙතන third fourth fifth section ටික ඔක්කොම drop down කියන section එක පෙන්නන අපිට එහෙම නෙමෙයි ඕන අපිට menu එකේ මේක first second third කියන ටික ගන්න display කරලා පෙන්නන්න ඕනේ. ඒ හින්දා අපි මෙතන අපිට ඕන විදිහට changes ටිකක් කරගමු. right ඉතින් මම අපසර code එක යනවා code එකට ගිහිල්ලා බලමු. මේකේ පළවෙනි section එක ගන්න තියෙනවා පළවෙනි එකයි දෙවෙනි එක අපිට ගන්න පෙන්නන්න. ඒතකොට තුන්වෙනි එක පෙන්නන්න නැති තුන්වෙනි එක වෙනම list එකක් ඇතුළේ දාලා තියෙනවා. drop down menu එකක් විදිහට. ඉතින් අපිට මෙහෙම ඕනේ නෑ. අපිට menu එකේ තියෙන ඔක්කොම ටික එකපාර පෙන්නන්න ඕනේ. ඒ හින්දා අපිට ඕනේ නැති දේවල් ඕනෙම නෑ අපි අයින් කරලා දාමු. right මේ ටික අයින් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ දෙක අයින් කරගන්නවා. right අයින් කරගත්තට පස්සේ save කරලා බලමු. right බලන්න මෙතන දැන් මේ ටිකේ කිසිම ස්ටයිල් එකක් නැහැ. නිකම්ම third fourth fifth කියලා නිකන් numbers ටික නැවිත් තියෙනවා. කිසිම ස්ටයිල් එකක් නැහැ. ඒතකොට class ටික අපි දා ගන්න ඕනේ. බලන්න මෙන්න මේ වගේ class තියෙන මේ list එකේ මෙතන class එකක් දාලා තියෙනවා. navigation item කියලා. ඒතකොට මම මෙන්න මේ ටිකටත් ඒ class එක apply කරගන්නවා. right මෙතන මෙන්න ඔය අනවශ්‍ය තියෙන drop down divider කියලා. අපිට divider එක ඕනේ වෙන්නේ නැහැ. අපි divider එක අයින් කරලා දාමු. ඊට පස්සේ මෙතන මෙන්න මේ class එක add කරා වගේම මෙතන link එකට drop down item කියලා එකක් නෙමෙයි අපිට ඕන වෙන්නේ මෙන්න මේ කලින් button වගේ එකක් ඕනේ. ඒතකොට මෙතන තියෙන class එක මෙතනට රන් දා ගන්න තියෙන්නේ. right අපි alt එකත් එක්ක මේ ටික press කරගමු. මේ ටික press කරගෙන ඒක එතනට දාගමු. right අපි ඒකක් ඇවිත් තියෙන අපි ඒක අයින් කරගමු. ඉතින් දැන් මේක save කරලා මෙතනට ගිහින් බලමු. දැන් කිසි ප්‍රශ්නයක් නැහැ. first heading එක තියෙනවා second heading එක third heading එක fourth heading එක
fifth heading එක right ගානට අවිත් තියෙනවා කිසිම ප්‍රශ්නයක් නැහැ right ඉතින් මෙහෙම වට ඕන කරන components අරගෙන ඒවා changes කරන ගමන් ඔයාලට බලන්න පුළුවන් අනිත් මෙතන තියෙන components මොනවද කියලා ඉතින් ඒ වගේ මෙතන තියෙන spinners එක තියෙනවා ඉතින් spinner එකත් සාමාන්‍ය විදිහට copy එකක් කරා ඔයාලට place කරගන්න තියෙන්නේ අපි complete landing page එක build කරද්දි මේවා කොහොමද අපිට ඕන තැන හරියට place කරගන්න කියන එක බලමු ඔයා එතකන් මෙතන තියෙන මේ components එකෙන් එක try කරලා බලන්න right මේ විදිහට ගත්තාම අපි live server එක open කරගමු right live server එකේ spin එක පෙන්නනවා කිසිම ප්‍රශ්න නැහැ ඒ විදිහට අපිට ඕනේ දේවල් මෙතන check කරලා බලන්න පුළුවන් තව එකක් මම මෙතනින් පෙන්නලා මේ වීඩියෝ එක ඉවර කරන්න ඊට පස්සේ අපිට landing page එක ගැන කතා කරන්න පුළුවන් right ඉතින් මෙතන මෙන්න මේකට ගිහින්ලා මම documentation එකෙන් ගමු අපි මෙතනින් right pop overs නෙමෙයි අපි ගමු මෙතක් වෙනස් එකක් off canvas එක ගමු right off canvas එකට දාලා code එක මම මෙතනින් copy එකක් ගන්නවා මෙතනට එනවා අපි off canvas code එක දාගමු මෙන්න මේ spin එක අයින් කරලා right save කරගත්තා live save එකට යමු මෙන්න මෙතන off canvas එක click කරපු ගමන් අදාළ off canvas එක load වීම සිද්ධ වෙනවා. ඉතින් මේ code එකත් අපිට කියවලා දැන් edit කරන්න පුළුවන්. මොකද අපි coding ගැන මේ වෙද්දි හොඳටම දන්න හින්දා. ඔය විදිහට තමයි අපිට bootstrap එකේ components part එක ගැන කතා කරන්න තියෙන්නේ. මෙතන ගොඩක් තව ඒවා තියෙනවා. ඒ හැම එකම කතා කරත් මේ විදිහට මට code එක copy paste කර කර තමයි පෙන්වන්න වෙන්නේ. කිසිම තේරුමක් නැහැ. ඔයා try කරලා බලන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේ මේවා practically use වෙන්නේ කොහොමද කියන ගැන කතා කරගෙනම WordPress section එකට move වෙමු. ඒක නම් miss කරගන්න එපා. WordPress section එක ගොඩක් වැදගත් වෙනවා.